අයිබෝන් සුබ දවසක් වේවා අද අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොලෙස්ටරෝල් සහ අධික රුධිර පීඩනය සඳහා අපිට යොදා ගන්න පුළුවන් නැත්නම් පාවිච්චි කරන්න පුළුවන් සුදු ලුණු සහ මීපැණි මිශ්‍රණය සකස් කර ගන්න ආකාරය පිළිබඳව අපිට මේ සුදු ලුණු මීපැණි මිශ්‍රණය ඉතාමත් පහසුවෙන් සකස් කර ගන්න පුළුවන් ඒත් එක්කම පහසුවෙන් අපිට ආහාරයට ගන්නත් පුළුවන් අපි දැන් බලමු මේ සුදු ලුණු මීපැණි මිශ්‍රණය සකස් කරන්නේ කොහොමද කියලා ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා සුදු ලුණු ඒත් එක්කම පිරිසිදු මීපැණි අපි සොයා ගැනීම කරන්න ඕනේ වෙළඳපළේ තියෙන උනාට ගන්නවා නම් අපි හොඳ මීපැණිද කියන එක විශ්වාසවන්තව අරගෙන කරනවා නම් තමයි හොඳ එහෙම නැත්නම් අපිට මේකේ අර ඖෂධීය වටිනාකම ගන්න අපහසු වෙනවා සුදු ලුණු කියන්නේ ඉතාමත් ඖෂධීය ගුණයෙන් ඉහළ මේ ද්‍රව්‍ය මේ මේකෙදී අපිට සුදු ලුණු නිසා ඒ කියන්නේ සුදු ලුණු අපිට ආහාරයට ගන්නකොට අපිට විශේෂයෙන්ම අපේ ශරීරයේ ප්‍රතිශක්තිය වැඩි කර ගන්න පුළුවන්කම තියෙනවා ඒත් එක්කම අපේ හෘදයේ තියෙන මේද ප්‍රමාණය ඒ කියන්නේ කොලෙස්ටරෝල් අපිට දිය කර ගැනීමේ හැකියාව තියෙන එක නඩු කර ගන්න පුළුවන්කම තියෙනවා ඒත් එක්ක මේ සුදු ලුණු ආහාරයට ගත්තාම අපේ ශරීර වර්ණය වෙනස් වීමක් එහෙම නැත්නම් ලස්සන වීමකුත් සිද්ධ වීම තියෙන ඒ වගේ වටිනාකම් ගොඩක් තියෙන දෙයක් තමයි මේ සුදු ලුණු කියන්නේ ඒ වගේම මීපැණි ගත්තාම අපේ අතීතයේ ඒ කියන්නේ වැඩි යුගයේ සිට මේ දක්වාම අපිට පාවිච්චි කරන්නට ගන්න එකක් තමයි මීපැණි එතකොට මේ මීපැණි වල තියෙන විශේෂ වටිනාකම තමයි මේක අපිට ආහාර කල්තබා ගැනීම සඳහා යොදා ගන්න පුළුවන් ඒත් එක්කම මේ මීපැණි ආහාරයට ගැනීම විශේෂයෙන්ම අපේ මතක ශක්තිය බුද්ධිය වගේ වර්ධනය වීම සිද්ධ වෙනවා ඒත් එක්කම අපි තවත් ඖෂධයක් එක්ක මේ මීපැණි එකට එකතු කරලා අපාවිච්චි කරපුවම වෙන්නේ මේ මීපැණි වල ගුණාංගයක් තියෙනවා අපේ ශරීරයට ඉක්මනින් අවශෝෂණය කර ගැනීම හැකියාව. එතකොට මේ සුදු ලුණු මීපැණිත් එක්ක එකට මිශ්‍ර කරලා තිබ්බහම අර සුදු ලුණු වල තියෙන ඖෂධීය ගුණය මීපැණිත් සමග මිශ්‍ර වෙනවා. එතකොට අපි ඒක ආහාරයට ගත්තාම ඉක්මනින්ම අපේ ශරීරයට උරා ගැනීම සිද්ධ වෙනවා. ඒක තමයි මෙතනින් විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. ඊළඟට මේ සුදු ලුණු මිශ්‍රණය සකස් කිරීමේදී අපිට ක්‍රම දෙකකට කරන්න පුළුවන්. එකක් තමයි අමු සුදු ලුණු යොදාගෙන අපිට කරන්න පුළුවන්. සමහර දෙනෙක් මේ සුදු ලුණු වල තියෙන සැරගතියට එහෙම නැත්නම් මේකේ තියෙන අර මේ සුවඳට කැමති නැහැ. එහෙම කෙනෙකුට අපිට පුළුවන් මේක පොඩ්ඩක් බදලා අරගෙන ඉවර වෙලා පාවිච්චි කරන්න පුළුවන්. මම ඒ ක්‍රම දෙකම ඔයාලට පැහැදිලි කිරීම කරලා දෙන්නම්. අපිට මෙන්න මේ විදිහට සුදු ලුණු හොඳින් පොතු වැරලා ගන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ මෙන්න මේ විදිහට පිරිසුදු බෝතලයක් අරගෙන මේක උණු වතුර ටිකක් දාලා තම්බලා ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. එහෙම පිරිසුදු කරලා ගත්ත භාජනයකට අපි මේ සුදු ලුණු ටික අහුරා ගැනීම කරනවා. ඉන්පස්සේ කරන්නේ අපි මේ යොදා ගන්නා මීපැණි එක අරගෙන ඊට පස්සේ අපි මේක මේකේ සම්පූර්ණ කටගාවට නිකම් අපි දාන්නේ නැහැ මෙන්න මේ විදිහට මීපැණි යොදා ගැනීම කරනවා මේ පැජයට අපිට සුදු ලුණු ටික සම්පූර්ණයෙන් වැහෙනකම් යොදා ගන්න පුළුවන් එතකොට මේ සුදු ලුණු ඇතුලෙන් මීපැණි ගමන් කරලා තියෙනවා ඉන්පස්සේ අපි කරන්නේ මේක හොඳින් මූඩියකින් වැසීම සිද්ධ කරනවා. මේ තියෙන මේ විදිහට සකස් කරගත්ත මීපැණි සුදු ලුණු මිශ්‍රණය. මේ සකස් කරේ අපි එක ක්‍රමයකට අපි බලමු අනිත් ක්‍රමය කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට සුදු ලුණු බික් වෙන් කරගෙන මේ පොත්ත පිටින්ම අපි භාජනයකට දාලා ඒ කියන්නේ සෝස් පෑන් එකක් හරි කබලක හරි අපි මේක පොඩ්ඩක් බැද ගැනීම කරන්න ඕන. මේක පෙන්වන්න කොහොමද කරන්න කියලා. මේ විදිහට අපි සෝස් පෑන් එකක් ලිපේ තියලා මේ සුදු ලුණු ටික මේකට ගමන් කරන්න කරනවා. ඉන් පස්සේ අන්තන් සාමාන්‍යයෙන් රත් වෙලා මේ පොතු කළු වෙනකම්ම කරන්න නැතුව සාමාන්‍ය මට්ටමේ බෙද ගැනීම තමයි කරන්නේ. මෙතනදී මේ රස්නෙට මේකේ තියෙන අර සුදු ලුණු තියෙන සැර ගතිය ඉවත් වීම සිද්ධ වෙනවා. නමුත් අපිට ඉතාම සුදුසුම ක්‍රමය තමයි අමු සුදු ලුණු මේ පැණි සමග ගන්න එක. මෙතනදී මම කියන්නේ සමහර අය කැමති නැහැ මේ මේ සුවඳට. ඒක ඉවත් කර ගැනීම සඳහා තමයි අපි මේ පොඩ්ඩක් රත් කර ගැනීම කරන්නේ.
මේ විදිහට යන්තම් කළු පාට වේගන එනකොට අපි ලිපේ ගින්දර ඕෆ් කරලා ඉවරලා ඊට පස්සේ ලිපෙන් ඉවත් කර ගැනීම කරන්න ඕනේ. ඉන් පස්සේ අපි කරන්නේ මේකේ සුදු ලුණු පොතු ටික අපිට ගලවන්න හරි පහසුයි. මේ විදිහට අපි පොතු ඉවත් කර ගැනීම කරනවා. දැන් මේකේ ඇත්තටම සුදු ලුණු වල තියෙන සැරෙන්නේ නැහැ. දැන් මෙන්න මේ විදිහට සුදුලුණු පොතු ටික ඉවත් කරගෙන අපිට පුළුවන් මර ඉස්සලා කියපු විදිහට මේ වගේ බෝතලයක් අරගෙන ඒකට මේ යන්තම් කබලේ බැදගත් සුදුලුණු ටික දාලා ඊට පස්සේ අපිට මේක මීපැණි එකතු කර ගැනීම තියෙනවා. ඊට පස්සේ අපි මේක සාමාන්‍යයෙන් කදි දෙකක් තුනක් ඒ කියන්නේ දවස් 14ක් දවස් 21ක් විතර මේ විදිහට තියන්න ඕනේ. එතකොට තමයි අර සුදුලුණු තියෙන ගුණය මීපැණිත් එක්ක සම්බන්ධ වීම වෙන්නේ. ඉන් පස්සේ තමයි අපි ප්‍රයෝජනට ගැනීම කරන්නේ. මේක අපිට අවුරුදු දෙකක් වුණත් මේ විදිහට තියාගන්න පුළුවන්. මොකද මේකට ජලය පොඩ්ඩක්වත් කලවම් වෙලා නැහැ. එනිසා අපිට සෑහෙන කාලයක් තියාගන්න පුළුවන්. හැබැයි මෙතනදී තව කාරණාවක් මතක් කරන්න ඕනේ. අමු සුදු ලුණු පාවිච්චි කරාට පස්සේ අපිට මාසයක් විතර වගේ යනකොට මේක ඇරලා බලපුවාම මේකේ තියෙන පැණි වතුර ගතිය වගේ පොඩ්ඩක් දක්නට පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන උකු ගතිය අඩු වෙලා සුදු ලුණු වල තියෙන වතුර මේකත් සමග මිශ්‍ර වීම නිසා මේ මී පැණි එක වතුර ගතියකට වගේ අපිට දක්නට පුළුවන්කම තියෙනවා. මේ තියෙන්නේ අවුරුද්දකට විතර කලින් හදපු සුදු ලුණු මීපැණි මිශ්‍රණයක්. දැන් මේකේ බලන්න මම මේකට දාලා පැත් කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට පාටට අර මීපැණිත් එක්ක තියෙන දැන් මේකේ අර බන් මීපැණි වල තිබ්බ රුකු ගතිය අඩු වෙනවා කොහොමඩක්වත්. මේ එතක මේ සුදු ලුණු බික්කත් අර සුදු පාට වර්ණය වෙනස් වෙලා මේ විදිහට අර මේ දුමුරු පාටට හුරු පාටක් එනවා. දැන් මේක අවුරුද්දක් පරණ එකක්. ඇත්තටම පරණ වෙන්න තමයි මේක තියෙන පෝෂණ ගුණය වැඩි වෙන්නේ. දැන් අපිට පුළුවන් දැන් මේක ආහාරයට ගන්න පුළුවන්. මෙතනදී අපිට පුළුවන් උදේ හිස් බඩ හරි එහෙම නැත්නම් රාත්‍රියේ නිින්දට පෙර අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ලොකු සුදු රුණු වික නම් එකක් ඇති. අපි හිතමු චූටියව ඔයාලා යොදා ගත්තා නම් වික දෙකක් විතර අපි ආහාරයට ගැනීම කරන්න ඕනේ. මෙන්න මේ ආකාරයට තමයි මේ සුදු ලුණු මීපැණි මිශ්‍රණය සකස් කරන්නේ. මේක අපිට මේ විදිහට ආහාරයට ගත්තාම සෑහෙන දුරට අපේ ශරීරයේ තියෙන ලෙඩ රෝග අඩු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලටත් මම ආරාධනා කරනවා මේ විදිහට සකස් කරලා ආහාරයට එකතු කර ගැනීම කරන්න. මොකද අපි හැමෝම නිරෝගීකම ඉතාමත් අගේන නිසා අපිට නිරෝගී ජීවිතයක් ගත කරන්න මේ සඳහා වැදගත් වෙනවා. විශේෂයෙන්ම අද කාලේ පිළිකා කියන එක ඉතාමත් ඉහළ මට්ටමකට හිස ඔසවලා තියෙනවා. ඒ වගේ වෙලාවක මේ සුදු ලුණු වලට හැකියාවක් තියෙනවා. අපි දිනපතා ආහාරයට අපේ අනිත් කෑම වෑංජන වලට මේ සුදු ලුණු එකතු කිරීමෙන් මේ පිළිකා නාශකයක් විදිහට එහෙම නැත්නම් පිළිකා හැදීම අඩු කර ගැනීමක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන් කියලා වෛද්‍යවරුන්ගේ මතය තියෙනවා. ඒ නිසා මේක ආහාරයට ගැනීමට ඔයගොල්ලන් සූදානම් කරගන්න කියලා ඉල්ලීමක් කරමින් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.